කිහිපයක් කතා කරන්නට බලාපොරොත්තු වෙන් තමයි මේ වෙලාවේ මේ වැඩසටහන පටිගත කරන්නට සූදානමින් සිටින්නේ. අපි අද ඇත්තටම කතා කරන්නේ ශ්‍රී ලාංකික හීලෑ අලි ඇතුන් පිළිබඳව. ඒ වගේම මේ අලි ඇතුන් පාලනය කරන්නට යෙදුණු හස්ති පාලක මහත්මයෙක් එක්ක තමයි කතා කරන්නට බලාපොරොත්තු වෙන්නේ. බොහොම ගෞරවයෙන් යුතුව පිළිගන්නවා සුමන බණ්ඩාර අපේ මාමා. අවසරයි. තෙරුවන් සරණයි මාමේ. විශේෂයෙන්ම ස්තුතිවන්ත වෙනවා ප්‍රසාද් ප්‍රියංග මල්ලි තමයි මට අපේ මාමව සම්බන්ධ කරේ. අපේ වැඩසටහන් බලලා අපේ වැඩසටහන් පිළිබඳව ආසාවක් ඇති වෙලා ඒ වගේම අපි කතා කරන මේ හස්තීන් පිළිබඳව බොහොම කැමැත්තක් දක්වන මල්ලි කෙනෙක් මේ ප්‍රදේශයේ ජීවත් වෙන මල්ලි තමයි අපිට මාමව හඳුන්වලා දුන්නේ. මල්ලිටත් ස්තුතිවන්ත වෙන ගමන්ම අපේ වැඩසටහනට අපි ප්‍රවිෂ්ටයක් ලබා ගන්නවා. මාමේ කොහොමද දැන් අපි අද කතා කරන්නේ ශ්‍රී ලාංකීය සමාජයේ ජීවත් වෙන අලි ඇතුන් පිළිබඳව. මාමා ගොඩාක් පරණ අලි ඇතුන් පාලනය කරන්නට යෙදුණු කෙනෙක්. දැන් ඒ රැකියාවෙන් අයින් වෙලා හිටියත් මාමට ලොකු ඉතිහාසයක් තියෙනවා මේකේ ආරම්භය පිළිබඳව. කොහොමද මාමේ අලි ඇතුන් බැලීම පිළිබඳව මේ කටයුතු සඳහා මාමා යොමු?